මේ ස්මාර්ට්ෆෝන් එක වාට ගොඩක්ම මිල අඩුවෙන්ම ගන්න හැකියාව තියෙන ඩිවයිස් එකක් වන ඉතින් infinix smart 7 HD 4G ඩිවයිස් එක ඩිවයිස් එකේ ප්‍රධානම ස්පෙක්ස් කතා කරනවා ඊට අමතරව ඔයාලට මේ ඩිවයිස් එක Genex warranty සහ TRC SL app එක සමගම ඔයාලට මිලදී ගන්න පුළුවන්. පහළ කමෙන්ට් බොක්ස් එකෙන් ඔයාලට shop එක දැනුවත් කරන නම්බරෙන් ඔයාලට අඩු මුදලකින් මේ ඩිවයිස් එක මිලදී ගන්න පුළුවන්කම තියෙන විදිහට කතා කරන්න ඔයාලට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඩිවයිස් එකේ ප්‍රධානම දේවල් කතා කරද්දී අපිට බෑක් ඩිසයින් එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට බලා ගන්න හම්බ වෙනවා ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා සෙටප් එක. ඉතින් කැමරා සෙටප් එක ඩුවල් කැමරා සෙටප් එකක් හම්බ වෙනවා. ඊට අමතරව ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එකක් සහ rear mounted fingerprint scan එක. ඉතින් ඔයාලට back side එකෙන් තමයි fingerprint scan එක බලා ගන්න හම්බ වෙන්නේ. ඊට අමතරව build up එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා ටිකක් 3D look එකක් සහිත වෙන matchness setup එකක්. එහෙම නැත්නම් fingerprint ඇලෙන්නේ නැති back design එකක් විදිහට ඔයාලට බලා ගන්න හම්බ වෙන විදිහට 3D look එකක් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට plastic build up එකක් තමයි plastic frame එකක් සහ plastic back setup එකකින් සමන්විතව උපරිම කෙටියෙන් කතා කරනවා ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බර ග්‍රෑම් 196ක වගේ වෙන බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ෆ්‍රේම් thickness අගය මිලිමීටර් 8.7ක වගේ වෙන ෆ්‍රේම් thickness අගයකින් සමන්විතව SIM එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට SIM දෙකක් සහිතව SD card එකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව headphone jack එකක් සහ single speaker එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ ඩිස්ප්ලේ එක පැත්තෙන් සඳහන් කරද්දී Infinity V cutout එකෙන් සහිතව එන අඟල් 6.6 ඉන්චස් HD+ සපෝට් කරන IPS LCD පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක ස්මාර්ට්ෆෝන් එකේ තියෙන refresh rate එක වට 60 Hz සපෝට් කරනවා. ඊට අමතරව brightness level එක nis 500ක වගේ වෙන brightness quality එකක්. ඉතින් මේ ඩිස්ප්ලේ එක හඳුන්වන්නේ sunlight display quality එකක් තියෙන ඩිස්ප්ලේ පැනල් එකක් විදිහට තමයි අපිට හඳුන්වා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට හොඳ තත්ත්වයක brightness level එකක් ස්මාර්ට්ෆෝන් එකේ price එකත් එක්ක ලැබෙනවා කියලා ඉතින් ඔයාලට සඳහන් කරගන්න පුළුවන්. මොකද nis 500ක් කියන්නේ average මට්ටමට අපිට price එකත් එක්ක හොඳ තත්ත්වයක එළියක් බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට ඩිස්ප්ලේ එකක් කිව්වොත් නිවැරදි කියන්න පුළුවන්කම තියෙනවා. ඩිවයිස් එකේ තියෙන screen to body ratio එක 184.6ක වගේ වෙන screen to body ratio එකක්. මේවත් එක්ක pixel resolution පැත්තෙන් සඳහන් කරද්දී 720x1612 කියන pixel range එකෙන් සමන්විත වෙන අඟලකට pixel 267ක වගේ වෙන pixel density එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. colors අපිට 16 million වලින් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. price එකත් එක්ක හොඳ තත්ත්වයක brightness level එකක් ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා. මොකද price එකත් එක්ක display එකේ තියෙන resolution, display එකේ තියෙන sharpness බව, display එකේ තියෙන quality, detail පැත්තෙන් කතා කරද්දී අපිට අඩුපාඩුවක් විදිහට දකින්න බෑ. මොකද price එකත් එක්ක සංසන්දනය කරද්දී හොඳ brightness level එකක් සහ සාපේක්ෂව වාට average මට්ටමේ speed එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට 60 Hz support කරන screen panel එකක් තමයි මේ device එකට ලැබෙන්නේ. ඊට අමතරව අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් ස්මාර්ට්ෆෝන් එකේ කලර්ස් පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට කලර්ස් ටික මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට අවශ්‍ය ෆෝන් එකක් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. පහළ කමෙන්ට් බොක්ස් එකේ WhatsApp එක දැනුවත් කරන නම්බරේ දාලා තියෙනවා. ඔයාලට Genex warranty අතෝ ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න පුළුවන්කම තියෙන විදිහට RAM එක සහ ROM එක වාට 2GB RAM එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේවත් එක්ක 64GB internal storage එකකින්ද සමන්විතව extend කරගන්න පුළුවන් 2GB දක්වා. එතකොට 4GB RAM capacity එකක්ද ලැබෙන විදිහට වාට සඳහන් කරගන්න පුළුවන්. මේවත් එක්ක ස්මාර්ට්ෆෝන් එකේ තියෙන chipset එක පැත්තෙන් සහ OS එක කතා කරද්දී Android 12 base support කරන Gold Edition version තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. chipset එක පැත්තෙන් සඳහන් කරද්දී UniSoC SC9863A කියන 28 nanometers වලින් support කරන processor එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. Cores 8කින් CPU එක ලැබෙන අතර max clock speed එක වාට MHz 1600ක වගේ speed එකකට සමන්විතව එන graphic version එක Power VR GE8322 කියන graphic version එකෙන් සමන්විතව. එතකොට මේ device එකේ තියෙන chipset එකත් එක්ක වාට average මට්ටම සඳහන් කරගන්න පුළුවන්කම තියෙන විදිහට ස්මාර්ට්ෆෝන් කිහිපයක් සඳහන් කරගන්න chipset එකට එන device set එකක් එක්ක කතා කරද්දී වාට Realme C30s ස්මාර්ට්ෆෝන් එකට මේ chipset එක ලැබෙනවා. එතකොට Nokia C21 Plus ස්මාර්ට්ෆෝන් එකට සහ Samsung Galaxy A03 core version එක ලැබෙනවා. එතකොට Realme C11 2021 version එකටත් මේ chipset එකම තමයි අන්තර්ගත වෙන්නේ. එතකොට අනුමාන කරගන්න පුළුවන් අන්නේ device වලට වගේන performance එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකටත් ලැබෙන්නේ කියන එක පිළිබඳව average මට්ටමන කතා කරද්දී. ඉතින් ඔයාට මේ device එකේ chipset එකත් එක්ක සාමාන්‍යම experience එකක් බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට තමයි hardware පැත්තෙන් ඔයාට සංසන්දනය කරගන්න පුළුවන්කම තියෙන. මොකද heavy going කොහොමත් බලාපොරොත්තු වෙන්න බෑ. මොකද ස්මාර්ට්ෆෝන් එක ගොඩක්ම මිල අඩු device එකක්. ඒ වගේම තමයි මේ device එකේ chipset එකත් එක්ක ඔයාට මෙන්න මේ වගේ score එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. CPU performance පැත්තෙන් ඔයාට සාමාන්‍යයෙන් භාවිතයට ඔයාට ස්මාර්ට්ෆෝන් එකේ කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. අපිට CPU performance පැත්තෙන් සංසන්දනය කරද්දී ඔයාලා app භාවිතා කරද්දී multitasking භාවිතා කරද්දී normal විදිහට ඔයාට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. මොකද අපිට heavy use එකක් බලාපොරොත්තු වෙන්න බෑ කොහොමවත් price එකත් එක්ක. ඊට අමතරව gaming පැත්තෙන් අතරින් ඔයාට casual game භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට normal විදිහට. ඒතකොට battery life එක පැත්තෙන් අතරින් ඔයාට සාපේක්ෂව හොඳ battery life එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේවත් එක්ක ඔයාට single core සහ multi core score එක ඔයාට අඩු මට්ටමක ස්මාර්ට්ෆෝන් එක ලැබෙන අතර
Antutu benchmark පැත්තෙන් වාට 1,56,180 වගේ එන ස්පෝ එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා මේවත් එක. මොකද ඔයාලට ලොකුවටම හෙවි බලාපොරොත්තු වෙන්න බෑ. ස්මාර්ට්ෆෝන් එකේ තියෙන චිප්සෙට් එකත් එක සහ ප්‍රයිස් එකත් එක සරලව කිව්වොත් ඔයාලට සාමාන්‍ය වැඩ කටයුතු කරගන්න එදිනෙදා සාපේක්ෂව ඇබ් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට තමයි හાર્ඩ්වෙයාර් පැත්තෙන් ඔයාලට ගන්න හැකියාව තියෙන්නේ. ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා සෙටප් එක ඔයාලට ඩුවල් කැමරා සෙටප් එක මෙගාපික්සල් 8ක ලෙන්ස් එකක් හම්බ වෙනවා. ප්‍රධාන ලෙන්ස් එක සහ 0.8 මෙගාපික්සල් ඇක්ස්ටර්නල් ලෙන්ස් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එක සමගම මේවත් එක්ක ඔයාලට 1080p 30fps දක්වාද වීඩියෝ පාසුකමක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. සෙල්ෆි කැමරාව ඔයාලට මෙගාපික්සල් 5ක ලෙන්ස් එකක් එනවා. සෙල්ෆි වීඩියෝ පැත්තෙන් ඔයාලට 720p 30fps දක්වා වීඩියෝ පාසුකමකින් සමන්විතව සිකියුරිටි පැත්තෙන් කතා කරද්දී ඔයාලට ෆේස් ID පාසුකම ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. සහ රියර් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් ස්කෑනර් එකක් තමයි අපිට බෑක් සයිඩ් එකෙන් බලා ගන්න හම්බ වෙන්නේ. සහ ඇක්සලෝමීටර් එක ප්‍රොක්සිමිටි වගේ සෙන්සර්ස් වලින්ද යුක්තව ඩිවයිස් එකේ බැටරි කැපැසිටි එක ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ මයික්‍රෝ USB පෝට් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. බැටරි කැපැසිටි එක ඔයාලට මිලි ඇම්පියර් 5000ක බැටරි කැපැසිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. charging speed එක 10 watt වගේද charging speed එකකින් සමන්විතව. ඉතින් ඔයාලට මේ device එක ඇතුළේ ඔයාලට TRC SL app එක සහිත ෆෝන් එකක් මිලදී ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් පහළ comment box එකෙන් ඔයාලට shop එක දැනුවත් කරන ඔයාලට number එකක් add කරලා තියෙන අවශ්‍යතාවයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කතා කරන්න. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. අලුත් කෙනෙක් නම් මේ වගේම තවත් සුපිරිම ෆෝන් review එකකින් එනවා. ඉතින් ඔක්කොටම සන්නේ දෙවි පිටයි පරිස්සමෙන්ම ඉන්න